මේ ටුටු මොකද කියන්නේ විරුද්ධවක් කියමුද? දෙනු 1000ක් ඉදිරියේ. Thank you වන්. දැන් විරුද්ධවක් කියමු. විරුද්ධවක් දෙන්නම් ඔයා දෙන්න සුපිරි විරුද්ධවක් දෙන්න, නංගිලා දෙන්නව නිකන් නිකන් කුච්චු කැවිලා එන විරුද්ධවක් දෙන්න. මාස්ටර්ගේ ක්‍රෂ් එක ටියාරාලු දැක්කම එනකන් පැය ගානක් අපි ලොබියේ තැපන් ඉන්නද? ලයිව් එකේ නෑ හැමෝම ඉල්ලුවෙන් ඔය ටියාරා, මාස්ටරුයි එනකන් බලාගෙන හිටියේ ටියාරා. දාගෙන මල් පැණි ගිනාව ටියාරාව අල්ල ගන්න බලන් ඉන්නවා නේ ඉතින් මාස්ටරුත් ඔන්න මෙන්න. කියන්න කියපු හින්දයි මෙහෙම ඉතින් කියන්නේ, මාස්ටර්ගේ මල් හිනාව අපි කාටත් වටින්නේ. මොනවාද බං කරන්නේ? අඩෝ බං. මොනවා නැතත් සින්දුව ලස්සනයි හරිද? ඒ කියන්නේ බං ඒ කොහොමද බං ඔහොම ක්ෂණික ගලපන්නේ? ඒ.